ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගද්දී අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ මම මේ උගන්වන phrases විතරක් නෙමෙයි. අපිට අවශ්‍ය වෙනවා ක්‍රියාපද, නාමපද, නාම විශේෂණ පද. එතකොට ක්‍රියා විශේෂණ පද, ක්‍රියාපද වලට නම් අපි කියනවා verbs කියලා, නාමපද වලට අපි කියනවා nouns කියලා, නාම විශේෂණ පද adjectives, එතකොට ක්‍රියා විශේෂණ පද adverbs. ඔය වගේ දේවල් හැමදේම අපිට ඉංග්‍රීසි භාෂාව කතා කරද්දී වැදගත් වෙනවා. ඒත් එක්කම මේ භාෂාව කතා කරද්දී අපි කතා කරන දේවල් ලස්සනට කියන්න තමයි අපිට මේ phrases වැදගත් වෙන්නේ. ඒත් එක්කම අපිට අවශ්‍ය වෙනවා ව්‍යාකරණ. ඒ කියන්නේ අපි grammar කියන දේවල්, අපි grammar වලට කොච්චර අකමැති වුණත් grammar අවශ්‍ය නැහැ නේ කියලා අපිට පැත්තකට කරන්න බෑ. මොකද අපි කතා කරන දේවල් නිවැරදි විය යුතුයි. ඒ නිවැරදිව කතා කරන්න grammar අවශ්‍යයි. පැහැදිලිද? grammar කියන්නේ tenses, active voice, tenses වල active voice, passive voice, ඒ වගේ කොටස්. ඉතින් ඒ නිසා ඒ වගේ දේවල් පිළිබඳවත් අවබෝධය හොඳින් ලබා ගන්න මගේ මේ Royas English Academy කියන YouTube channel එකෙත් මම ඒවා පිළිබඳව වීඩියෝස් දාලා තියෙනවා. channel එකට ගිහිල්ලා පොඩ්ඩක් search කරලා බලන්න. හරි. ඉතින් පහුගිය දවස්වල අපි ඉගෙන ගත්ත phrases කීපයක් ඊට කලින් මම ගොඩක් phrases මේ YouTube එකට දාලා තියෙනවා. ඒත් එක්කම මම හිතුවා තවත් phrases කීපයක් YouTube එකට දාන්න. මොකද ඒවා කතා කරද්දී හරි ලස්සනට භාවිතා කරන්න පුළුවන්. ඉතින් පහුගිය දවස්වල මම දුන්න පළවෙනි phrase එක තමයි in case of need. in case of need ඕනේ වුණොත් කියන අදහස. උවමනාවක් වුණොත් කියන අදහස දෙන phrase එක. ඒත් එක්කම ඊට පස්සේ දුන්නා in any case මොන දේ වුණත් කියන phrase එක. ඉතින් ওই phrases දෙකේම වීඩියෝ links පහළ description එකේ මම දාලා තියෙනවා. ඔයාලට ඒ description එකට ගිහිල්ලා ඒ videos වල link කරා ඒවා බලලා පුහුණු වීම කරන්න පුළුවන්. අද ඔයාලා ඉගෙන ගන්න යන්නේ in no time කියන phrase එක පිළිබඳව. in no time. in no time කියලා අදහස් කරන්නේ පටස් ගාලා නැත්නම් ශරිකව ඊටමත් ඉක්මනින්. දැන් අපි කිව්වොත් ඔයාලගේ ගෙදරට ටිකක් රෑ වෙලා නෑදෑයෝ කට්ටියක් එනවා. රෑ 10ට 11ට විතර එනවා. එයාලා ඉන්නේ ගොඩක් බඩගිනි වෙලා. ඉතින් ඔයාලගේ අම්මා පටස් ගාලා රාත්‍රී කෑම සූදානම් කරා. ඒ වගේ අවස්ථාවක ඔයාට කියන්න පුළුවන් in no time පටස් ගාලා ශනිකව ඊටමත් ඉක්මනින් in no time mother prepared dinner. in no time පටස් ගාලා ශනිකවම mother අම්මා prepared සූදානම් කරා dinner සූදානම් කරේ dinner රාත්‍රී ආහාරය. මතකද පළවෙනි අදහස එනම් in no time mother prepared dinner පටස් ගාලා නැත්නම් ඊටාම ඉක්මනින් ශනිකව අම්මා රාත්‍රී ආහාරය සූදානම් කරා. හරි. ඔයා හිතමුකෝ ඔයා කෙනෙක් එක්ක මොනවා හරි බහිම්බස් වීමකට යනවා. ටිකක් වචන හොමාරුවකට යනවා. ඔයාගේ ඉස්සරහා ඉන්න කෙනා එයා ටිකක් බලපුලුවන්කාර පුද්ගලයෙක් කියලා අපි හිතමුකෝ. එයා පටස් ගාලා පිස්තෝලයක් ඇදලා ගත්තා. ඉතින් ඔයාට ඒ අදහස කියන්න ඕනේ ඉංග්‍රීසි වලින්. එයා පටස් ගාලා පිස්තෝලයක් ඇදලා ගත්තා. in no time පටස් ගාලා he එහෙම නැත්නම් she ඔහු කියන අදහස ගත්තොත් he ඇය කියන අදහස ගත්තොත් she he pulled out a pistol. in no time he pulled out a pistol. පටස් ගාලා එයා පිස්තෝලයක් ඇදලා ගත්තා. ඔය in no time කියන phrase එක වාක්‍යයේ අවසානයට දාන්නත් පුළුවන්. අපි උදාහරණයක් විදිහට අර උදාහරණේම කලින් කියපු වාක්‍යයේම අවසානයේ phrase එක දාලා බලමුකෝ. එතකොට එනවා he pulled out a pistol in no time. he pulled out a pistol in no time.
දැන් ඔයා කොහේ හරි ගමනක් යන්න ලෑස්ති වෙනවා. දැන් ඔයාගේ යාළුවා ටවුන් එකේ ඉඳලා ඔයාට කෝල් කරනවා. ඔයා ටිකක් පරක්කුයි. එතකොට ඔයා කියනවා හරි මම පටස් ගාලා එන්නම්. මම පටස් ගාලා එන්නම්. තාම ගිහිල්ලා නැහැ. තාම ඉන්නේ ගෙදර. I will come in no time. නැත්නම් in no time වලට දාන්න පුළුවන්. In no time I will come. In no time I will come. පටස් ගාලා මං එන්නම්. පටස් ගාලා මම මේ වැඩේ කරන්නම්. මම මේ වැඩේ කරන්නම්. I'll do this job in no time. In no time I'll do this job. පටස් ගාලා මම මේ වැඩේ කරන්නම්. In no time I'll do this job. පටස් ගාලා මම නිමල්ට කෝල් කරන්නම්. මම පටස් ගාලා නිමල්ට කෝල් කරන්නම්. ඒ කියන්නේ මම හරි හදිස්සියක් වෙලා ඊටාම ඉක්මනින්. In no time I will call Nimal. නැත්නම් I will call Nimal in no time. I will call Nimal in no time. I will call Nimal or not in no time. I will call Nimal in no time. නැත්නම් in no time I will call Nimal. දැන් ඔයාලට කියන්න ඕනේ මේ ඔයාගේ යාළුවෙකුට ඔයාට බඩගිනි වෙලා ඔයා මේ කෑම කන්න හැදුවා විතරයි. දින එක ගන්න හැදුවා විතරයි. හැබැයි කවුරු හරි ඇවිල්ලා ඔයාට කතා කරනවා කොහේ හරි යම් කියලා. ඔයා කියනවා මේ wait a minute විනාඩියක් ඉන්න. In no time I'll take dinner. පටස් ගාලා මං ඩිනර් එක ගන්නවා. නැත්නම් දවල් කෑම නම් in no time I'll take lunch. Wait a minute විනාඩියක් ඉන්න. I'll take lunch in no time. මම lunch එක ගන්නම් පටස් ගාලා. නැත්නම් I'll take dinner in no time. මම පටස් ගාලා රාත්‍රී ආහාරය ගන්නම්. Okay? then ඔය විදිහට අපිට දැන් මම මුලින්ම කිව්ව අදහස් දෙක අතීතය ගැන කතා කරේ. mother prepared dinner. ඒ වගේ අදහස්. දැන් කතා කරපේවා මම අනාගතය පිළිබඳව කතා කරේ. I will භාවිතා කරලා. හරිද? දැන් ඔයාලට කියන්න ඕනේ මේ පටස් ගාලා වෛද්‍යවරු ඔහුට ප්‍රතිකාර කළා. ශනිකවම ප්‍රතිකාර කළා. කෙනෙක් අසාධ්‍ය වෙලා හොස්පිටල් එකට ගියා නැත්නම් ලොකු අනතුරකට මුහුණ දීලා ස්පිරිතාලයට අරන් ගියා. එතකොට පටස් ගාලා වෛද්‍යවරු ඔහුට ප්‍රතිකාර කරා. In no time doctors treated him. In no time doctors treated him. පටස් ගාලා වෛද්‍යවරු ඔහුට ප්‍රතිකාර කළා. එහෙනම් කොහොමද අදහස් එන්නේ? In no time doctors treated him. In no time doctors treated him. පටස් ගාලා වෛද්‍යවරු ඔහුට ප්‍රතිකාර කරා. ඔයාගේ ගෙදර මොනවා හරි හදිසි කරදරයක් ප්‍රශ්නයක් වෙලා ඔයා ඔෆිස් එකේ ඉඳලා පටස් ගාලා ගෙදර ආවා. ශනිකවම ගෙදර ආවා. එතකොට ඔයාට කියන්න පුළුවන් in no time I came home. In no time I came home. ඒ කියන්නේ ශනිකවම ওই දේ සෙට් දුනා විනාඩි කිහිපයක් ඇතුළත. In no time I came home. පටස් ගාලා මං ගෙදර ආවා. In no time I came home. එතකොට අපිට කියන්න පුළුවන් පටස් ගාලා අපි එහෙ ගියා. පටස් ගාලා. ශනිකව. ඊටාම ඉක්මනින්. අපි එහෙ ගියා we went there. පටස් ගාලා in no time. ශනිකව. එතකොට ඔයාට කියන්න පුළුවන් in no time we went there. In no time we went there. එතකොට ඒක අත්සිද්ධ වෙලා ඉවරයි. අපි ඒ ගියා. එතකොට go ගන්න බෑ. ඒක went කියලා තමයි පාවිච්චි කරන්නේ. In no time we went there. පටස් ගාලා අපි ඔහුව අරගෙන ආවා. අපි ඔහුව මෙහෙට අරගෙන ආවා පටස් ගාලා. නැත්නම් ඔහු මොනවා හරි කාත් එක්ක හරි ප්‍රශ්නයක් දාගන්න ඇදුවේ. ඉතින් පටස් ගාලා අපි ඔහුව මෙහෙට අරගෙන ආවා. පටස් ගාලා ඔයා දන්නවා ප්‍රේස් එක in no time. අපි ඔහුව මෙහෙට අරගෙන ආවා. We took him. අපි ඔහුව අරගෙන ආවා මෙහෙට here. We took him here. පටස් ගාලා in no time we took him here. In no time we took him here. පටස් ගාලා අපි ඔහුව මෙහෙට අරගෙන ආවා. right. එතකොට මම කියනවා මේ ඔයාට මේ වැඩේ ඉවර කරන්න පුළුවන් පටස් ගාලා හරිද? ඔයාට පුළුවන් මේ වැඩේ ඉවර කරන්න. You can finish this job in no time. In no time you can finish this job. In no time
you can finish this job in no time. in no time කියන එකෙන් එනම් අදහස දෙන්නේ ශනිකවම ඊටමත් ඉක්මනින් වේගින් කියන්නේ යමක් කරන කාලය හරි අඩුයි in no time. okay ඉතින් මේ ප්‍රේස් එකත් එක්ක try කරන්න මම මේ දීලා තියෙන උදාහරණයකින් එක මාත් එක්ක මම මුල ඉඳලා ඉගෙන ගන්න. ඔයා මේ channel එක Royas English Academy කියන channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම මගේ තව channel එකක් තියෙනවා Spoken English සිංහලෙන් Roshan Yapa කියලා. මේ channel එකේ මම මේව සජීවීව පේන්න ඉන්නේ නැහැ. හැබැයි මම හැම එකම හැම වීඩියෝ එකම වාක්‍ය 10ක් අරගෙන ඔයාලට පැහැදිලි කරනවා. කොහොමද මේක භාවිතා කරන්නේ? මොනවාද මේක භාවිතා කරන අවස්ථා? ඒ වගේ හැම දෙයක්ම මම මේ channel එකේ පැහැදිලි කරනවා. ඔයාලට ඒකිනුත් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉංග්‍රීසි මුල ඉඳලම ඉගෙන ගන්න කෙනෙකුට උනත් ඒ වීඩියෝ තියෙන YouTube channel එකෙන් ගොඩාක් දේවල් ගන්න පුළුවන්. right. ඉතින් මම මුලින් දැන් කිව්වා වගේ මේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක තව කෙනෙකුට බලන්න share කරන්න. ඒත් එක්කම like කරන්න. ඔයාගේ අදහස පහලින් comment කරන්න. එතකොට අපිට ඔයාගේ අදහස් දැනගන්න පුළුවන්. අපි කරන වීඩියෝස් වල හොඳ නරක පිළිබඳව යම් අදහසක් කියන්න. ඒක අපිට හොඳ දෙයක් වෙයි. right. okay so that's enough. එහෙනම් ඇති මේ phrase එක පිළිබඳව. let's meet with another useful phrase like this. so goodbye. take care.